මම ඉස්සෙල්ලා රෙකෝඩ් එකක් කරා රෙකෝඩ් එක වැටිලාද නැද්ද කියලා දන්නේ නැහැ මම මේ වීඩියෝ එකක් කරන්න මම මෙතන ට්‍රේඩ් එක ගත්තා සෝරි ඔයාලට මේකත් එක්ක බලන්න පුළුවන් මම ට්‍රේඩ් එක ගත්තා මෙතන මොකද මම මෙතන ට්‍රේඩ් එක ගත්ත හේතුව තමයි ලස්සන වේව් එකක් ඇවිල්ලා තියෙනවා ඒ වේව් එකත් එක්ක මේ පැත්තට ආයි වේව් එකක් ගිහලා තියෙනවා EMA ක්‍රොස් වෙලා ගිහලා තියෙනවා දැන් ට්‍රෙන්ඩ් එක මේ අප් එකට ගිහිල්ලා ආයි ඩවුන් ට්‍රෙන්ඩ් එකක් යනවා ඩවුන් ට්‍රෙන්ඩ් එකක් යනවාමයි කියලා කියන්න බෑ මොකද මගේ OTC මාකට් එකේ හින්දා බයස් ලයින්ට එනවා ලස්සන වේව් එකක් ගිහිල්ලා තියෙනවා බය නැතුව මෙතන රෙඩ් කැන්ඩල් එකක් හැදිලා තියෙනවා මේ අනිත් එක වීක් බයස්ලා ඉන්නේ මෙතන වීක් බයස්ලා මේ කැන්ඩල් දෙකෙන් එක හොඳටම පේනවා මෙතනින් සෙලර්ස් ලයින්ට එනවා ලස්සන වේව් එකක් යනවා අනිවාර්යෙන් අඩුම තරමේ වේව් දෙකක්වත් යනවා ඒක නිසා මම බය නැතුව මෙතනින් ට්‍රේඩ් එක ගත්තා හැබැයි 100ට 70ක 80ක වින් රේට් එකක් තියෙන්නේ ගයිස් හරි අද දවසට ට්‍රේඩ් එක දැම්මා මම රෙකෝඩ් එකක් දැම්ම රෙකෝඩ් වුණාද නැද්ද කියලා දන්නේ නැහැ මම මේ රෙකෝඩ් එක දැම්මේ ඒක හින්දාමයි හරි ඒ රෙකෝඩ් වෙලා තිබ්බොත් මම මේ රෙකෝඩ් එක මුලින්ම දාලා ඒ රෙකෝඩ් එක ඊට පස්සේ දාන්න හරිද රෙකෝඩ් එකම එක වීඩියෝ එකකට හදලා මම අනිවාර්යෙන් මේ රෙකෝඩ් එක මුලින් තියලා අනිත් රෙකෝඩ් එක පස්සේ දාන්න ට්‍රේඩ් එක ගත්ත විදිය හරි ගයිස් එහෙනම් අපි ඊළඟ දවස් තව වීඩියෝ එකකින් හම්බෙමු තව ඩොලර්ස් 3යි අපිට 100 කරන්න තියෙන්නේ ඩොලර් 50 account එකේ. එතකොට අපි මම බලන්නම් මට ට්‍රේඩ් කීයක් දාන්න වෙලාද කියලා. ඒ ට්‍රේඩ් කියන්නේ දවස් කීයක් ගියාද කියලා. ඩොලර් 50 ඉඳන් ඩොලර් 100ට ගේන්න. ඩොලර් 50ක් හොයන්න මට දවස් කීයක් ගියාද කියලා. හරි ගයිස් මොකද මම පළවෙනි එක ට්‍රේඩ් එකයි දැම්මේ. ඔය උපරිම ට්‍රේඩ් දෙකක් දැම්මා. සමහර දවස්වලට ලොස් වුණා. ලොස් වෙච්ච හින්දා මොකද කලබලෙන් දාන්නේ ඇත්තම කියනවනම් ඇවිල්ලා මේ ටයිම් එකට කොහොමද ට්‍රේඩ් එකක් ගන්නවා කියන්නේත් හරි අමාරු දෙයක් OTC මාකට් එක අනික ට්‍රේඩ් එකක් දාන්න හැමදාම හම්බ වෙන්නේ මේ වෙලාවට වගේ තමයි. ඒකයි මම ට්‍රේඩ් එක මේ වෙලාවේ දැම්මේ. හරි ගයිස් අපි ඊළඟ දවසේ හම්බෙමු. එහෙනම් හැමෝටම ජය වේවා. බුස්සන්නයි. රයිට් ගයිස් මම මෙතන ට්‍රේඩ් එකක් ගන්න මම ඉස්සෙල්ලා ගත්තු ට්‍රේඩ් එක වැටිලා නැහැ. හරිද? කියන්නේ වැටිලා ඒ වුණාට රෙකෝඩ් වෙලා නැහැ. මම ඉතින් අද දවසේම තව ට්‍රේඩ් එකක් දැම්මා. මම ඔයාලට ස්ක්‍රීන්ෂොට් එකක් ගහගත්තා. අරකට වීඩියෝ කරා ට්‍රේඩ් එක දැම්මට පස්සේ බලන්ඩ ම මෙත ට්‍රේඩ් එකත් ඔයාලට කිව්වාගේ සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ට් වැඩ කරන්නේ නැහැ. මෙතන ඔයාලට හොඳටම පේන ට්‍රේඩ් එක ගත්ත දැනම SNR ලෙවල් එකක් තියෙනවා කියලා. SNR ලෙවල් බොහෝ දුරට කියන්නේ 80ක් 90ක්ම වැඩ කරන්නේ නැහැ මේ OTC මාකට් එකේ. ඒකයි මම බය නැතුව ට්‍රේඩ් එක ගත්තේ. හරි අපි බලමු අන්තිම තත්පර 5 යන්නේ. මං හිතන්නේ මම ට්‍රේඩ් එකක් දාන්න ඉඳිය කලින් අද දවසේ ට්‍රේඩ් එක දැම්මා. මගේ ටාගට් එක ඩොලර් 100 කරන එක 102ට ඇවිල්ලා තිනවා. අද දවසේ මම ට්‍රේඩ් මම හිතන්නේ දෙකයි දැම්මේ. ඔව් දෙකක් දැම්මා. ඒ දෙකම වින් ඒක නිසා ඩොලර් 8යි 50ක් මම හොයලා තිනවා. ඩොලර් 8යි 50ක් දවසට ඒ කියන්නේ මේ විනාඩි ටිකට මම ඔයාලට එක්ස්ප්ලেইন කරන වීඩියෝ එකක් ඇති. මම ඒකත් දානවා මේ වීඩියෝත් එක්කම. මොකද මට ඒක රෙකෝඩ් කරාට රෙකෝඩ් වෙලා නැහැ. ඒ කියන්නේ ලැප් එක ටිකක් ස්ටක් වෙලා ගිහිල්ලා තියෙනවා. ඒ හින්දා ඒක රෙකෝඩ් වෙලා නැහැ. ඒ කියන්නේ මම රෙකෝඩ් බටන් එකේ එබුවට රෙකෝඩ් වෙලා නැහැ. කොහොම හරි ඒක මගේ අතින් එබිලා නැහැ. හරි මොකක් හරි වෙලා රෙකෝඩ් වෙලා නැහැ. මම ඒ වුණාට ඒක ස්ක්‍රීන්ෂොට් එකක් ගහගත්තා. ට්‍රේඩ් එකේ අනික ඊට පස්සේ මම ආයෙ රෙකෝඩ් එක දාලා ඒ ට්‍රේඩ් ගත්ත තැන මම ඔයාලට එක්ස්ප්ලেইন කරා. ඒ වීඩියෝ එක මම මුලින්ම දාලා මේ වීඩියෝ එක දාන්නම්. එහෙනම් guys මම ඔයාලට කියපු විදිහට මෙතන SNR level වැඩ කරන්නේ නැහැ. ඔයාලට මම ඇඳලම් පෙන්නන්නම්. OTC මාකට් එකේ බොහෝ වෙලා දුරට SNR level වැඩ කරන්නේ නැහැ. මම ඒකයි මේ ට්‍රේඩ් එක ගන්න බොහොම හේතු ගොඩක්ම හේතුව මම දැක්කා මම අනිත් ට්‍රේඩ් එක ගත්තේ මෙන්න මේ කැන්ඩල් එකට ලස්සන වේව් එකක් යන හින්දා. එහෙනම් මෙතනින් වේව් එකක් ආවා මෙතනින් වේව් එකක් ආවා මෙතනින් මේවා ගියා කැන්ඩල් හතරක. ඊට පස්සේ දිගටම දැන් sellers line වෙලා. right guys එහෙනම් අපි තව වීඩියෝ එකකින් ඊළඟ දවසේ හම්බෙමු. ඔයාලට හැමෝටම සුබ දවසක් එහෙනම් ජය වේවා. සොරි තව කියන්න අමතකුණා මම ඩොලර් 50 ඉඳන් 100ට ගෙනාව දැන් account එක. අපි මේකම ඩොලර් 100 ඉඳන් 200ටම ගෙනියමු. අපි දිගටම මේක කරගෙන යන ඩොලර් 100 ඉඳන් 200ට ගෙනියමු. මට මම පුළුවන් වෙලාවට දැන් එක එක ටොපික් එක අරගෙන කරන්න හිතාගෙන ඉන්න වීඩියෝ එකක්. ඔයාලා ෆලෝ කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, කැමති විදිහට කන්ටැක්ට් කරගන්න මාව. කැමති නම් අහන්න, කැමති දේවල් අහන්න, ඉගෙන ගන්න ඕන නම් කියන්න. මමත් ඕන වෙලා කියලා දෙන්න කැමතියි. මටත් රිෆ්‍රෙෂ් වෙනවා මගේ මයින්ඩ් එක.
මම කිව්වා වගේම මම දේවල් ටිකක් උගන්වනවා මගේ ස්ට්‍රැටජිස් ඉගන්වුවොත් එහෙම එකක් දෙකක් තුනක් මම බොහෝ වෙලාවට පාවිච්චි කරන්නේ හතරක් පහක් වගේ තමයි මම ඒවෙන් දෙක තුනක් ඔයාලට කියලා දෙන්න කැමතියි ඕනම වෙලාවක ඔයාලා ප්‍රැක්ටිස් කරලා බලන්න මම මේ කියන දේවල් ප්‍රැක්ටිස් කරන්න කියන දේවල් ප්‍රැක්ටිස් කරොත් මම පහම හරි කියලා දෙනවා කියලා දෙන දේවල් ප්‍රැක්ටිස් කරන්න ප්‍රැක්ටිස් කරලා ස්ක්‍රීන්ෂොට් ගහලා මගෙන් අහගන්න આવොත් මම ඔයාලට කියන්නම් කොහොමද කරන්න ඕන කියලා අපි එදාට ඒ දේවල් කතා කරමු දැනට අපි මේක කරගෙන යමු හරි ගයිස් ජය වේවා එහෙනම් හැමෝටම good luck මම කවදාවත් කියන්නේ නැහැ රියල්සල් දාලා ගන්න කියලා අනිත් ඒ කොයි වෙලෙත් මේක ඩබල් টොප් එකකින් ඇවිල්ලා තියෙන හොඳටම පේනවා ඔයාලට ලස්සන ඩබල් টොප් එකක් තියෙන්නේ ආවා ඩබල් টොප් එක මෙහෙම තියෙන්නේ හරි වැලිඩ් ඩබල් টොප් එකක් තියෙන්නේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට තියෙන ඩබල් টොප් එක මෙන්න මේ විදිහට ඩබල් টොප් එක තියෙන්නේ ලස්සනට තියෙනවා ඩබල් টොප් එක කිසි අවුලක් නැහැ ලස්සනයි බය නැතුව මෙතන ට්‍රේඩ් එක ගන්න පුළුවන් ට්‍රේඩ් කරන්න ආස අය කැමති අය ඒකට නිකන් ෆැෂන් එකක් තියෙන අයට විතරයි මේවා කරන්න පුළුවන් නැත්නම් ඔය සූදුවට එහෙම කරන අයට මේවා කවදාවත් කරන්න බෑ ඒක හොඳ ආකාරව මම කියන සූදුවට හිතාගෙන මම ට්‍රේඩ් කරන්න ලෑස්ති වෙන්න එපා හරි ඇති අදට ඇති හොඳටම ඇති කතා කරන්න ගත්ත හරි කතා කරත හැකි එහෙනම් හැමෝටම සුබ දවසක් අපි ඊළඟ දවසේ තව වීඩියෝ එකකින් හම්බෙමු ජය වේවා ගයිස් මම මේ වීඩියෝ එක කරන්නේ වීඩියෝ දෙකම කරලා ඉවරනට පස්සේ මම මේ වීඩියෝ කලින් කරගත්තු වීඩියෝ එක තමයි මේ ඒක රෙකෝඩ් ඒක උඩ තමයි මේක රෙකෝඩ් කරන්නේ මේ දාගත්තු වීඩියෝ මේක මොකද මට කියන්න බැරි වුණා අපි $50 to $100 challenge එක අපි එනවා $50 $100 කරන challenge එක ඉවරයි ඒක මට ඒ වීඩියෝ එකේදී කියන්න බැරි වුණා ඒකයි මම දැන් $100 to $200 වෙනකම් මම ආයි account එක අරගෙන යනවා ඒ අරගෙන යන අතරතුර මම එක දේවල් ගැන ඔයාලට මේ මාකට් එක ගැන කියලා දෙන්න අපි රියල් මනි දාලා කරන්න ගමු ඉක්මනටම පුළුවන් තරම් ඉක්මනට කරමු බලමු අපි මේක ඩොලර් 200ට ගේනවද නැත්නම් ඊට කලින් පටන් ගන්නවද කවුරුත් මට තාම කිසිම කමෙන්ට් එකකින් එහෙම කියලා නැහැ අපි බලමු ඉතින් අපි ඉස්සරහට කට්ටිය එකතු වුණාන් පස්සේ රියල් කරනවද නැත්නම් මෙහෙම කරගෙන යනවද නැත්නම් ඉගෙන ගන්න කැමතිද කොහොමද අපි බලමු ඉස්සරහට ඉතින් challenge එක ඉවරයි දැන් අපි ඊළඟ වීඩියෝ එකේ ඉඳන් $100 to $200 අපි account එක අප් කරමු අනේ guys හරි guys එහෙනම් හැමෝටම බොහොම ස්තුතියි බලනවට බලුවට කමෙන්ට් දැනට දෙක තුනක් ඇවිල්ලා තියෙනවා channel එක පටන් ගත්තා විතරයි ඒ කියන්නේ මම දිගටම වීඩියෝ කරන්න channel එක පටන් ගත්තා විතරයි කලින්ම පටන් අරගෙන තිබ්බේ කරේ නැති වුණාට බලමු ඉතින් කී දෙනෙක් ඉන්ට්‍රස්ට්ද මේ බයිනරි ඔප්ෂන් ගැන forex තාම අපි කරන්න පටන් ගත්තේ නැහැ මහේෂ් බොහෝ දුරට කරයි ඉස්සරහට මම මහේෂ් එක්ක කතා කරන්නම් forex ගැන එයා කරනවා එයා දැනට ඒ පැත්තෙන් ඇවරේජ් ට්‍රේඩර් කෙනෙක් අපි කවුරුත් එක්ස්පර්ට්ස්ලා නෙමෙයි තාම ඒ වුණාට ඇවරේජ් ට්‍රේඩර්ස්ලා තමයි අපි දේවල් හොයාගෙන තිනවා මාකට් එක ඇනලයිස් කරලා තිනවා හොඳට මාකට් එක ස්ටඩි කරලා තිනවා හොඳට ස්ට්‍රැටජිස් හොයාගෙන තිනවා අපි කැමති ටීම් එකක් හදාගෙන ඉස්සරහට හැමෝත් එක්කම එකතු වෙලා මේක කරන්න හැමෝත් එක්කම කිව්වේ හැමෝත් එක්කම කරන්න බෑ මේක හොඳටම ට්‍රේඩ් කරන අයව තෝරගෙන හොඳට account එක අප් කරන අයව grow කරගන්න අයව discipline තියාගෙන යන අයව තෝරගෙන ටීම් එකක් හදාගෙන ට්‍රේඩ් කරන්න අපිත් කැමති අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා එහෙනම් හැමෝටම සුබ දවසක් ආයෙ අපි අලුත් වීඩියෝ එකකින් අලුත් ප්ලේලිස්ට් එකකින් හම්බෙමු ජය වේවා